ආයුබෝවන් හැමෝටම. ඉතින් දවස් දෙකකින් විතර වීඩියෝ එකක් දාන්න හම්බුන්නේ නෑ. හේතුව අද ඉන්නේ ස්වර්ණවාහිනී අමුතු කල්ලියක් ටෙලි නාට්‍යයේ ෂූටින්. ඔයගොල්ලෝ දන්නවා ස්වාධීන රූපවාහිනී විකාශනය වෙනවා දෙයියන්ගේ පිහිට ටෙලි නාට්‍යය. ඉතින් ඒකේ ෂූටින් එක තමයි ඉන්නේ. ඉතින් අද උදේ මට කොලජන් එක බොන්න බැරි වුණා. දැන් යන්නේ උඩට කොලජන් එක බොන්න. ඉතින් ගොඩක් කට්ටිය අහලා තියෙන දෙයක් තමයි මේ දේවල් පාවිච්චි කරන හැටි මං ඔයගොල්ලන්ට කියලා තියෙනවා. ඉතින් ඒ වගේම කෙට්ටු වෙන්න පාවිච්චි කරන ඩිටොක්ස් ටී එක මුළු ශරීරයෙන් පාට කරගන්න සහ ඔයගොල්ලන්ගේ වයසක පේන මොකද ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අවුරුදු 25 30 ඉන්න අයට සමහරට පෙනුම තියෙනවා අවුරුදු 40ක් ඒ වගේ පෙනුම තියෙනවා. මොකද සමහර අපිට අවශ්‍ය කරන විටමින්ස් හරි දේවල් නොලැබුණාම මේ කොලජන් එකේ වටිනාකම තමයි ඔයාලට අවශ්‍ය පාට, ඒ ඇස් වටා කළු වීම්, රැලි වැටීම් මේ හැම දෙයක්ම ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මෙහෙට වැස්ස. ඉතින් මොන වෙලා මොන මොන කොච්චර බිසි වුණත් ඒ දේවල් හරි වෙලාවට ගන්න. ඉතින් අද අපි අහලා බලමු කට්ටිය එවලා තියෙන ප්‍රතිචාර. අද උදේ ඇවිල්ලා තියෙන මැසේජස් අපි අහලා කතා කරමු. මහේෂි නංගි, ගුඩ් මෝර්නිං. මේ මම අර ඔයාගේ ග්‍රීන් ටී එකක් ගත්තනේ. ඇත්තටම ඒක නම් මැජික් එකක්. කියන්න වචන නෑ. මම ගොඩාක් දේවල් පාවිච්චි කළා. ඒත් ඒ කිසි දෙයකින් රිසල්ට් තිබුණේ නෑ. මේක මං හිතන්නේ මං දැන් සති දෙකක් වගේ තමයි ඔයාගේ එක යූස් කරන්න අරන්. මේ මට හරි සෑහලුවක් දැනෙන මොකද මට තිබ්බ හරි කැත බඩක්. හරි කැත බඩක්. අර පපුවේ ඉඳන් එන බඩක් තමයි තිබුණේ ඉන දෙපැත්ත. ඒක දැන් ගොඩාක් අඩුයි. ඇත්තටම ගොඩාක් පිං ඔයාට අපිට මේ වගේ හොඳ දේවල් දෙනවට. මං මිස්ගේ නයිට් ක්‍රීම් එක ගත්තා, ඒක ගොඩාක් හොඳයි. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි දවස ගානේ හොඳ ප්‍රතිචාර එන්නේ. මොකද ගොඩාක් ඔයගොල්ලන් නළුනිළියෝ ඒගොල්ලන්ගේ රැකියාවේ හැටියට අර නිෂ්පාදනයේ වෙළඳ දැන්වීම් වලට මේ නිෂ්පාදනයේ වෙළඳ දැන්වීම් වලට ඉන්නවා. ඒක ඒගොල්ලන්ගේ රැකියාව. මොකද මමත් එහෙම කරපු කාලයක් තිබ්බා. ඉතින් නමුත් මම ඔයගොල්ලන්ට ඇත්තටම මම පාවිච්චි කරන නිෂ්පාදන ටික තමයි මේ අඳුන්වලා දීලා තියෙන්නේ. හේතුව මම කිසිම බ්‍රෑන්ඩ් එකක් දැන් ප්‍රමෝට් කරන්නේ නෑ. හේතුව මට හිතුණු දෙයක් තමයි මේ මල් වලින් හදනවා 100%ක් ස්වාභාවිකයි. ඒවා කිව්වට ඔය කිසිම දෙයක් නෙවෙයි. එයාලා ගෙවල් වල අපි යනවනේ. ඉතින් එතකොට පාවිච්චි කරන්නේ පිටරට නිෂ්පාදන. ඉතින් ඒ නිසා තමයි පිටරට මම පාවිච්චි කරන නිෂ්පාදන ටිකම ඔයගොල්ලන්ට ගෙනත් දීලා තියෙන්නේ. හේතුව මං ආස නෑ කවුරුත් රැවටෙනවට. මොකද මං දන්නවා රැවටීමේ දුක කොච්චරක්ද කියලා. ගොඩාක් මහත වෙලා හිටිය මමත්. ඉතින් එතකොට මං දන්නවා ඒකේ දුක. මෙන්න මේ විදිහට තමයි කොලජන් එක හැදෙන්නේ. ඔයගොල්ලන්ට ඇල් වතුර භාගයකට මෙන්න මේ වගේ දාලා බොන්න තියෙන. බලන්න පාට කිසිම තද පාටක් නෑ. මේක 100%ක් ස්වාභාවිකයි. බොන්නත් අමාරු නෑ. මොකද කොලජන් වර්ග පිටින් ආලේප කරන්න එපා. පිටින් ආලේප කරාට ඔයගොල්ලන්ට 100%ක් ප්‍රතිඵල හම්බෙන්නේ නෑ. ඒ සහ විශේෂයෙන් ටැබ්ලට් වර්ග අර මේ පාවිච්චි කරන්න යන එක එච්චර හොඳ නෑ. ඉතින් ඒ නිසා තමයි මට හැම දෙයක්ම වෛද්‍යවරයෙක් තමයි මේ දේවල් මට හම්බුනේ. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට තින්න කරලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට බාරයි මගේ හැම නිෂ්පාදනයක්ම ඉක්මනට ඕඩර් එක දාගන්න. අක්කා ගුඩ් මෝර්නිං. මම අක්කට වොයිස් කරන්නේ අක්කගේ ටී පැක් එක ගැන ෆීඩ්බැක් එකක් දෙන්න. මම ඇත්තටම අක්කගේ ටී පැක් එක ඕඩර් කරන්න කලින් නියුට්‍රිෂනිස්ට් කෙනෙක් ළඟට ගිහින් ඩයට් ප්ලෑන් එකක් ගත්තා. ඒත් මට මගේ ජොබ් එකත් එක්ක ඇත්තටම ඒක කරගන්න ටයිම් එකක් නැහැ. මොකද මං ටීචින් කරන්නේ. එතකොට අක්කා එහෙම ඉඳි තමයි මං අක්කගේ ටී පැක් එක දැක්කේ. මම ගත්තා. යූස් කරා. එතකොට අක්කා මම යූස් කරන්න කලින් මගේ බර කිලෝග්‍රෑම් 65ක් තිබ්බා. දැන් මේ වෙද්දි මගේ බර තියෙන කිලෝග්‍රෑම් 58යි. මම සෑහෙන කාලයක් යූස් කරා කියන්නේ නැහැ අක්කා. ගොඩාක් කාලයක් මම යූස් කරේ නැහැ අක්කගේ පැක් එක. හරි පොඩි කාලයක් යූස් කරේ. මොකද ඒ පොඩි කාලය ඇතුළත මම හිතාගත්තේ මම රිසල්ට් එකක් අරගෙන මම අක්කට ෆීඩ්බැක් එක දෙනවා කියලා. මට හරිම සතුටුයි. මම විතරක් නෙමෙයි මගේ අම්මා අපි දෙන්නම යූස් කරනවා. එයාගෙත් එහෙමයි, එයාගෙත් ගොඩාක් වේට් ලොස් දැන් හරි සතුටුයි අක්කා කියන්නේ. ඒ වගේම අර ග්‍රීන් ඇත්තටම අර ග්‍රීන් ටී එක යූස් කරද්දි තේරෙනවා බර ක්‍රමක්‍රමයෙන් අඩු වෙනවා. ඒ වගේම ඇඟට පුදුම සැහැල්ලුවක් තියෙන්නේ. ඒ වගේම නිෂ්පාදනයේ ගුණාත්මක භාවය ගැන ඇත්තටම සම්පූර්ණයෙන්ම තෘප්තිමත්. ඒක යූස් කරද්දි අපිට තේරෙනවා. ඒ වගේම අක්කගේ සර්විස් එක ගැන ගොඩාක් ස්තුතියි. මොකද අක්කා අපිට ඕන වෙන හැම වෙලාවකම.. අක්කට ඕඩර් එක දුන්නාම අක්කා ඉක්මනටම අපිට ඒ සර්විස් එක දෙනවා. ඒකට මට ඇත්තටම සතුටුයි. මං ගොඩාක් ස්තුතිවන්ත වෙනවා අක්කට ප්‍රොඩක්ට් එකට සහ අක්කගේ සර්විස් එක ගැන මට ගොඩාක් සතුටුයි ඇත්තටම. මහේෂි, ඉස්සෙල්ලාම කියන්න ඕන ඔයාගේ අර ක්‍රීම් අපි ඕඩර් කරා ඉටලි වලට. මේ ඒක අර නෝමල් ක්‍රීම් එක මේ මං හිතන්නේ තායිලන්ඩ් එක. මේ ඒකේ ඩේ ක්‍රීම් එකයි නයිට් සීරම් එකයි ෆේස් වොෂ් එකයි දැනට යූස් කරන්න අරගෙන සති දෙකකටත් වැඩිය අඩුයි. හැබැයි හොඳ රිසල්ට්ස් තියෙනවා. මගේ යාළුවට මට හොඳ රිසල්ට්ස් තියෙනවා. ගොඩක් මේ ස්කින් එක ගොඩක් ක්ලීන්. මේ ඉතින් අපි දැන් හිතුවා අපි නෙක්ස්ට් මන්ත් වල ලංකාවට එනවා. මේ ඒ ඇවිල්ලා කොරියන් එක යූස් කරලා බලන්න. හරි. ඉතින් ඔන්න ඔය වගේ තමයි ප්‍රතිචාර හම්බෙන්නේ. ගොඩාක් ස්තුතියි, ගොඩාක් පිං. හේතුව ඔයාලා පාවිච්චි කරලා ඒ ලැබෙන ප්‍රතිඵල අනිත් අයත් එක්ක බෙදා ගන්නකොට මේ විදිහට අනිත් අය රැවටෙන ප්‍රමාණය අඩු වෙනවා. මොකද ගොඩාක් අය ඉන්නවා ගොඩාක් මහතයි කෙට්ටු වෙන්න ක්‍රම නැතුව ටීවී එකේ දකින, Facebook එකේ දකින හැම නිෂ්පාදනයක්ම පාවිච්චි කරනවා. ඉතින් මම ගොඩාක් මහත් වෙලා හිටපු කෙනෙක්. ඉතින් ඒ නිසා බබා හම්බුනාට පස්සේ ඉතින් මට මේ විදිහට මගේ ඇඟ තියාගන්න පුළුවන් වෙලා තියෙන්නේ. මොකද මගේ පපුව ගොඩක් තිබ්බ, බබාලට කිරි දීලා බඩ තිබ්බා. ඉතින් හැම ඇඟම හැඩ කරගන්න පුළුවන් වුණේ ඩිටොක්ස් ටී එක, ග්‍රීන් ටී එකෙන්. ඉතින් එක නිෂ්පාදනයේ තියෙන කෙට්ටු වෙන්න එක කොලජන් එකයි තියෙන්නේ මං ගාව. මොකද ඒකට හේතුව මේ හැමදේම පිට රටින් එන්නේ සහ මං පාවිච්චි කරන එකම නිෂ්පාදන පෙළ. K beauty එක තමයි අපේ අලුත්ම නිෂ්පාදනය. K beauty එකේ ෆේස් වොෂ් එක, K beauty එකේ නයිට් ක්‍රීම් එක, K beauty day cream එකේ සන්ස්ක්‍රීන් උත් අඩංගු වෙනවා. සන්ස් ප්‍රොටෙක්ෂන් එකත් අඩංගු වෙනවා. ඉතින් ඒ නිසා අවුවට ගියාට හම කළු වෙන්නේ නෑ. මොකද නැත්තම් අපි සන් ක්‍රීම් එකක් වෙනම ගන්න ඕනේ. මොකද අවුව යනකොට හම අව් පැහැගැන්වෙනවා. ඉතින් ගොඩාක් ස්තුතියි මේ දෙන ආදරයට. ඉතින් K beauty night cream එක මේ හැම නිෂ්පාදනයක් ගන්න තියෙනවා. ඉතින් පරක්කු වෙන්නේ නැතුව, රැවටෙන්නේ නැතුව, ඔය කියන කතා වලට අහු වෙන්නේ නැතුව හැමතිස්සෙම හරි නිෂ්පාදනය ගන්න හේතුව මම ගොඩාක් නිෂ්පාදන පාවිච්චි කරපු කෙනෙක්. මගේ හස්බන්ඩ් කියලා විවිධ රටවල් වලින් නිෂ්පාදන ගෙන ගත්තා. ඊට අමතරව ලංකාවේ නිෂ්පාදන ගත්ත කෙනෙක්. මට ප්‍රතිඵලයක් හම්බුනේ නෑ. ඔය කියන කතා ඔක්කොම බොරු, කෙට්ටු වෙන්නේ නෑ. මම ඩොක්ටර්ස්ලා ළඟටත් ගියා කෙට්ටු වෙන්න. මොකද සමහර ඩයට් ප්ලෑන් එක දුන්නාම අපිට ඒක කරන්න බෑ. සුදු මද විතරක් කන්න ඕනේ. අමාරුයිනේ. නමුත් ඩිටොක්ස් ටී එකෙන් දෙයියන්ගේ පිහිටෙන් ඔයගොල්ලන්ට එච්චර මහන්සි වෙන්න දෙයක් නෑ. උදේට රෑට බොන්න තියෙන්නේ ඇඟ ලස්සනට ඉක්මනට කෙට්ටු වෙනවා. ඒ වගේම K beauty cream එකෙන් ඔයගොල්ලන්ගේ හැම ඉතාමත්ම ලස්සනට පැහැපත් වෙනවා වගේම කොලජන් එක තියෙන එකයි ඒකෙන් සම්පූර්ණ ඔයගොල්ලන්ගේ හැම හදාගන්න පුළුවන්. එහෙනම් කට්ටියටම සුබ දවසක්..